පින්වතුනි, හැඟීම් වල වෙනසක් නැති වෙන්නේ නෑ. තිබහ දැනෙනවා, බඩගින්න දැනෙනවා. ඔය ඇත්තන්ට පුළුවන් ද අද දෙකේ ඉඳන් මෙතන ඉඳගෙන ඉඳලා ගිහිල්ලා නාන්න නැතුව බුදිය ගත්ත හැකිද? පින්වතුනි, දවස් කීයක් අපිට නාන්න නැතුව ඉන්න වෙයිද? දවස් කීයක් අපිට කන්න නැතුව ඉන්න වෙයිද? දැන් මේ අම්මලාට තාත්තලාට ගෙදර ගිහිල්ලා හිතුනොත් එහෙම නැත්නම් ඒ කහට ටිකක් බොන්න ඕන කියලා බොන්නේ නැද්ද? අපූර්වට බොනවා. තේ තියා පින්වතුනි ඇල් වතුර ටිකක්වත් පී ගන්න බැරි වෙනවනේ. මං ඔය කොහේ හරි පිරිත් දේශනා කරන්න ගිහිල්ලා මට දැන් නම් වැඩි යන්න හම්බෙන්නේ නෑ. එක තාත්තා කෙනෙක් කියනවා, අර සමහර ඉන්නව නේද අපේ ගම් ගෙවල් වල තාත්තලා, අර හරියට නේ තේ බොන්න කැමති නේ. හරියට තේ බොන්න කැමති. තේම තමයි ඉල්ලන්නේ. කියනවා මේ රස්නි පිටින් තේ ටිකක් බොන්න ඕනැලු. මේක කියනකොට දුව මොකද කරේ ඇවිල්ලා? අර තේ එකක් හදලා ඇල් වෙන්න තියලා නිමලා අර නහයට දාලා තිබ්බ බටේට ටිකක් දැම්මා. පින්වතුනි, වතුර ටිකක්වත් බී ගන්න බැරි වෙන අපි තේ ටිකක්වත් බී ගන්න බැරුව මැරෙන්න ඉන්න අපි මොනවාද මේකේ පිරිමහ ගන්න තියෙන වෛරක්කාරකම්? මොනවාද මේකේ පහද ගන්න තියෙන එදිරිවාදිකම්? මොනවාද අපිට මේකේ විසඳ ගන්න බැරි දෙයකට තියෙන්නේ? පින්වතුන්ට තේරෙන්නේ නැද්ද නිකන් මිනිස්සු අර දිනන්න බැරි රේස් එකක් යනවා කියලා? අවසානයේ දුවලා දුවලා වෙන්නේ හති වැටෙන එක විතරයි. මේ රේස් එක දිනපු කිසි කෙනෙක් නෑ පින්වතුනි. ඒ.